හෙලෝ මචං, මොකද වෙන්නේ? ඉතින් අදත් ආවා පිස්සු බදිරි පිස්සු මිනිහුරු පොඩ්ඩක් විතර ලොකු ලොකු සුල්තාන් අයියලාට දුක හිතෙන වීඩියෝ එකක් අරගෙන. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ මචං ඇත්තටම කිව්වොත් ඔයාලට වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් එකත් එක්ක එන්න තියෙන දුක හිතෙන ඉවෙන්ට් එකක්. හැබැයි අලුත් ප්ලේයර්ස්ලාට සතුටුදායක දෙයක්. මොකද්ද කිව්වොත් මචං, ඔන්න ඔයාලට ඔයාලා ආදරය කරපු ඔයාලගේ යාළුවා රිෆර් කරපු මොකද්ද ලොල් ඉමෝට් එක මචං ආයෙ රිටර්න් කරනවා මචං. මේ වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් එකත් එක්ක පරණ ලොල් ඉමෝට් එකයි අලුත් ලොල් ඉමෝට් එකයි දෙකම රිටර්න් කරනවා කියලා තියෙනවා මචං. ගැම්මටම මේ වැඩේ නම් ෂුවර් වෙන වැඩක් මචං. ඉතින් අය අඩෝ මචං පරණ ලොල් එක රිටර්න් කරනවා කියපු එක නම් මට නම් ඇත්තටම දුකයි මචං. අලුත් ලොල් එක නම් අවුලක් නෑ මචං. ඒක ඉතින් අලුත්ම එක නේ. මං නම් කියන්නේ පරණ එක රිටර්න් වෙන්න එපා කියලා තමයි මං නම් ප්‍රාර්ථනා කරන්නේ. ඉතින් අලුත් කොල්ලෝ දැම්මට පණි බැන්නට කමක් නෑ. සුදු ටික මං ආදරේ කරනවා මචං. එහෙම දෙනවනේ ඒකට කැමති නෑ මචං මං නම් ඇත්තටම. ඉතින් මචං දුක හිතේ මචං ලොකු ලොකු සුල්තාන් අයියලාට අනිවාර්යෙන් දුක හිතෙනවා. මටත් ඇත්තටම දුකයි මචං ලොල් ඉමෝට් එක රිටර්න් කරන එක ගැන. මොනවා කරන්නද මචං ඉතින් ඔහොම තමයි මචං හැමදේම රිටර්න් කරනවා කොහොමද ඉතින් ආය ආය රිටර්න් කරනවා මචං. අලුත් කොල්ලෝ මචං පවුනේ මචං. එයාලා ගැනත් අපි හිතන්න ඕන. ආත්මාර්ථකාමී වෙන්න හොඳ නෑ මචංලා. ඒක නිසා මචංලා ඒ ගැන වැඩි හිතන්න එපා මචංලා. ඔන්න මචං ලොල් ඉමෝට් එක වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් එකත් එක්ක මේ මාසෙ හෝ ඊළඟ මාසෙ එන්නත් පුළුවන්, සමහර විට මේ මාසෙ එයි මචං. මේ මාසෙ බොහෝ දුරට එයි මචං. ඔය වින්ටර්ලෑන්ඩ් සෙට් එක මේ මාසෙ එන්නේ මචං. ඒක හින්දා මේ මාසේ බැකප් එකක් දීලා ගැම්මක් අල්ලන්න එයි මචං. බලමු ඉතින් අපි ඉස්සරහට ඉතින් මොකද වෙන්නේ කියලා බලලා. අපි ගමු ඉතින්. මට නම් කියන්න දෙයක් නෑ, අලුත් එක තමයි ගන්නෙ. බලමු ඉතින්. එහෙනම් මචං ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා දාපන්. එහෙනම් මචං මම අදට ගිහින් එන්නම්. මං ඔයාලගේ උඩු පිස්සු.